ආයි බොවන් දුවේ පුතේ අද විශේෂයෙන් අපි ඔයාලත් එක්ක කතා කරනවා අපේ BC පන්තිය YouTube channel එක තුලින් 9 වෙනි පාඩමට අදාළ අනුමාන ඔයාලා ගම්මියෙන් මාරේට බුදුදහම කෙටි හඳුන්වා දීම කෙටියෙන් දක්වා ඒ රට සංස්කෘතිය බුණා මේ සැරේ ප්‍රශ්න පත්‍රයේ සඳහා මේ රටක් අනිවාර්යයෙන්ම එයිද කියලා एक मुलिम किए ओ मे सर अनिवार्य रटवा प्रश्न इंका अनिवार्यमेनो एक हेतु तमाइ को वसंगते हाथी बुना हेबे मे सर वाल हर दिन मे सर अनिवार्य रटवा प्रश्न अक्की हेबे हरी लेसी लेसी की अन्द बुधाम रटट अहदुन्वादीम के दुअनोनी एट पास इट संस्कृति पोषण उना की उदाहरण हतरक पहाक पहाक वाला इक सनात कल दिन पुलवाण वटिना इतकोट बुधदाम इराटे गे कोहमद इट पास एरटे संस्कृति पोषण सदा एक विवाहे कोहमद की अला वाल तेरन वैति कीन दे इतकोट वाल मनोहर प्रश्न तीन मगे अहन मंग वाल मेके रटवा टीका वीडियो की दिगुना वाल पुलवाण्ना बला अंतिम मम रटवा पील बंद बुद्धाई संस्कृति पोषण विचेवाई गुरुअत्पत अणु वाले यम करण टीका किद्रीपत क्रीम बलापुर इतकोट वाल दापे मतृका रटवा हतराई तीयन थाईलांतर बुधधाम अंदुन्वादीम इट संस्कृति बुधधाम पोषण आकार चीन बुधधाम अंदुन्वादीम सह इट संस्कृति बुधसम पोषण आकार जपान बुधधाम अंदुन्वादीम सह इट संस्कृति बुधसम पोषण आकार रटवा हतर तमाइ तीयन हेब मे मे वाल मे सर बला अनिवार्य एमसीक्यू प्रश्न पत्र प्रश्न हतरा मे प्रश्न मे पाड़े दाई मगे लुक विश्वास प्रश्न हतराय इकट सूदाकोट मे विधि हेड़ता वील तिबुने हरिद दिदास दहना मे पास एक मेकर अटकटवाद प्रश्न वीलने कोविड संगत सह विधि विधु बिंद टीम हेतु निपुणता मट्टमा इंकल तिबुना एन सा मेन मे रटवाली मोकाक मे सर इधला लोक प्रश्न वाले मम हित नो मे सर थाईलांते हो जपाने म्यांमारे पुलवा म्यांमारे ओयालट पहुगी दिदास दहना स्कीम करगन बला मे मे एक बलागने मकटत्ई मेन मारे बुधदहा मावे कोहमद वाले पाड़ा मे रटवा तुण बलागने मम हित चीन अट मे सर नीला मगे लोक बराती थाईलांत आई मेन मारे जपाने आई मे इतकोट वाला हिताई मे अनुमान अग्निवेला अपीट तीन निश्चित मकिया बे एट मे रटवा प्रश्न वाला क्लेस पुलवांग बुधदहामे पेवनी चाकारे के दक्वान दक्वला करण पहाकट वा सनातकरा उत्साहरा संस्कृति पोषण विचे वरुण अडुम हया पहाक अतरी प्रमाण मत के त्यागन गिहिला उत्तरे सार्थक वलिया उत्साहरा हरि इतकोट दुवेपुते नौकतमाई रटवा प्रश्न इतकोट अभी बलमु म्यांमार वाल कोहमद बलागा मम थाईलांते जपाने पोडक वालट मतना मे पाड़े मंकील दिन उत्साहरण इतकोट अभी बलमु म्यांमार वाल बलागा थाईलांत बुधधाम अंदुना धीम पील बंदव युग हतरा वाल दुग हतरा तीन युग हतरे बलम मे थाईलांत बुधधाम अंदुना बटीर आधिपति अटर्नो आसिया विकमरट थाईलांत निधास देश नमीन विरुदावली पत्ला तीन वाकला मे दी सीएम लिंदी सियाम देशे किलकियाने दुवेपुते मे थाईलांतेट इतकोट अपे लंकावे निकायक तीयनवा सियाम महानिकाय किलनेत्तं श्यामोपाली वांसिक महानिकाय किलने मल्लतु पार्श्वे अस्किरि पार्श्वे प्रधान वेनवा ए देखे इतकोट सियामेन तमाय अपिट नूर युगे बुदुदहम गेनला
නැවත බුදුදහම සිය මේ උපසම්පදා පිහිටවන්නේ නිසා සියම් නිකාය ලෙස එක හඳුන්වනවා. එතකොට සියමේ කියලා කියන්නේ තායිලන්තයේට. එතකොට තෙවන ධර්ම සංගායනාවෙන් පසුව නවරට සසුන් පිහිටුවීමේදී ස්වර්ණ භූමියට වැඩම කළවන ස්වර්ණ භූමිය කියලා කියනවා නේද බුරුමයට. එතකොට බුරුමයට වැඩම කළ සෝන උත්තර හිමිවරුන් විසින් තායිලන්තයේට බුදු සමය හඳුන්වා දුන් බව එරට ජනතාවගේ පිළිගැනීමයි. ඔන්න ඕක තමයි බුදුදහම හඳුන්වා දීම පිළිබඳව තියෙන මතය. එතකොට හඳුන්වා දුන් බව එරට ජනතාවගේ පිළිගැනීමක් තියෙනවා. එතකොට තායිලන්තයේට යුග හතරක් ඔස්සේ බුදුසහම ව්‍යාප්ත වෙලා තියෙනවා. එතකොට මෙන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන් මේ කිස්තු පූර්ව 329 දී නකොම් පටෝම් නේද පටෝම් නගරයේ ආශ්‍රිතව තේරවාදී බුදුදහම ව්‍යාප්තව පැවති යුගය නේද. එතකොට කිස්තු පූර්ව 329 දී නකොම් පටෝම් නගරයේ ආශ්‍රිතව තේරවාදී බුදුදහම ව්‍යාප්තව පැවති බව ඉතිහාසගතව සඳහන් වන අතර මින් සියවස කිහිපයකට පසු බැංකොක් නගරයට බටවිරින් පිහිටි පෝටෝන් හා පටෝම් යන ස්ථානයන්දි හමු පුරා බෞද්ධ පුරාවස්තු මගින් පළමු යුගයට අදාළ තොරතුරු අහවුරු වෙනවා. එතකොට පළමු යුගයට අදාළ තොරතුරුත් හම්බෙලා තියෙනවා. පෝටෝන් හා පටෝම් නේද. එතකොට මේ සමයේ ව්‍යාප්ත වෙලා තියෙන්නේ තේරවාදී බුදුදහම පළවෙනි යුගයේ තේරවාදී බුදුදහම. ඊට පස්සේ දෙවන යුගයේ ආරම්භයේ සැලකෙන්නේ කිසුපූර්ව 700 දී පලම්බාන් රජුගේ අනුග්‍රහයෙන් මහායාන බුදු සමය ව්‍යාප්ත වූ අවධිය. ඔන්න මහායාන බුදු සමයත් ව්‍යාප්ත වෙලා තියෙනවා. ඊට පස්සේ කිසුපූර්ව 11 වන සියවසේ බුරුමෙහි පාලක වනවරත රජුගේ අනුග්‍රහයෙන් බුද්ධ ධර්මයේ ව්‍යාප්ත වීම තෙවන අවධිය ලෙස සැලකෙනවා. ඔන්න ඔයාලා ඉරිගහන ඒවට එහෙන්න අහන්න පුළුවන් ඒවා. අනව් රත රජුගේ. ඊට පස්සේ ශ්‍රී සූර්යවංශ රාම මහා ධාර්මික අධිරාජතුමන් කිස්සු වර්ෂ 1361 දී සියම් භික්ෂූන් පිරිසක් ලංකාවට එවා මෙරට දීද බුදුදහම මැනවින් ඉගෙන ගැනීමෙන් අනතුරුව නැවත එරට ගෙන්වාගෙන බුදුදහමේ අභිවෘද්ධියක් ඇති කරලීමට කටයුතු කිරීම හතරවන අවධිය ලෙස සැලකේ. එතකොට මේ අවධි හතර ඔයාලට ලියන්න පුළුවන්. තායිලන්තය ගැන ඇහුවොත් මේ අවධි හතර ඔහොම ඔයාලට ලියන්න පුළුවන්කම තියෙන ඕනේ. ඒ නිසා මේ ටික හොඳට බලා ගන්න. ඊට හියුන් සෑන්ගේ වාර්තාවලට අනුව කිස්සු වර්ෂ 7 වන සියවසේ ද්වාරවතී රාජ්‍යයේ බුදු සමයේ සමෘද්ධිමත්ව පැවතුණි කියලා සඳහන් වෙනවා. එතකොට 7 වන සියවස කියන්නේ මෙන්න මේ පලම්බාන් රජුගේනේ රාජ්‍යය. එතකොට ඒ සමය වෙනකොටනේ. හරි. එතකොට මොන්කුන් රාජ සමයේ සියන් නිකාය පමණක් පැවති අතර පසුව මෙම නිකාය මහා නිකාය හා ධම්මයුක්තික නිකාය වශයෙන් කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. එතකොට මෙන්න මේ මොන්කුන් රාජ සමයත් විශේෂයි. එතකොට ධම්මයුක්තික නිකායදී වෙන්නේ අර විනය දර භික්ෂුන් වහන්සේලා නිර්මාණය කිරීම දැඩි විනය දර භික්ෂුන් වහන්සේලා මේ ප්‍රචලිත කිරීම වුණි වුණා මොන්කුන් රජතුමාට. ඒ නිසා මේ විදිහට කොටස් දෙකකට ව්‍යාප්ත වෙලා තියෙනවා. එතකොට තායි සංස්කෘතිය බුදුදහමින් පෝෂණය වීම ඔයාලා මෙන්න මේ ටිකට අදාළව කරුණු ටික හදා ගන්න ඕනි. කරුණු පහක් හයක්වත් ප්‍රධාන ඒවා මේකේ තියෙන ප්‍රධාන ඒවා ඔයාලා ලියන්න ඕනි. එතකොට බුදුදහම නඩත්තු කිරීම ආරක්ෂා කිරීම රාජ්‍ය යුතුකමක් ලෙස සැලකන අතර රජයේ ප්‍රධානියා බෞද්ධයෙකු විය යුතුයි. එතකොට සියලුම බුදුදහමේ නඩත්තු කිරීම ආරක්ෂා කිරීම යුතුකමක් ලෙස සැලකනවා. රජුගේ ප්‍රධානියා රාජ්‍යයේ ප්‍රධානියා බෞද්ධයෙක් ලෙස සැලකනවා. ඒක අපි දන්නවා බෞද්ධ අපේ ලංකාවේ තියෙන විදිහටමනේ අපේ තියෙන තිවස්ථාවේ රටේ ප්‍රධානියා බෞද්ධයෙක් විය යුතුයි කියන කාරණය. ඒ හැබැයි ඒක ඒ රටේම මේ සංස්කෘතියටම බැහැලා තියෙනවා. රජයේ ප්‍රධානියා බෞද්ධයෙක් විය යුතුයි, බෞද්ධයෙක්ම තමයි අනිවාර්යයෙන්ම. එතකොට බෞද්ධ විහාරාරාම පාලනය කිරීම රජයේ පාලනයට යටත් වෙන අතර විහාරස්ථානවල ආගමික කටයුතු සඳහා අවශ්‍ය සියලු වියදම් රජය විසින් දරනවා. එතකොට මේ බෞද්ධ ආරාම පාලනය කරනේවා එදිකට රජයේ හමුදාව පවා මේ පන්සල් වල ඇවිල්ලා නඩත්තු කටයුතු කරනවා අපි දැකලා තියෙනවා. එතකොට පාසල්
මේ හැම එකක්ම පන්සලේ තියෙන එක අපි ඉස්සරහට අහුවේ ක්‍රමවත් සංඝ සංවිධානයක් පවතින අතර එහි ප්‍රධානියා රජය විසින් පත් කරන ලද සංඝ රාජයන් වහන්සේ නමක් වේ. එතකොට ලංකාව වගේ නෙවෙයි ලංකාවේ ක්‍රමවත් සංඝ සංවිධානයක් අපි දකින්නේ නැහැ. නමුත් සඳහන් වෙනවා මෙහෙම මෙහෙම ඉන්නවා කියලා. නමුත් එහෙම නැහැ. තායිලන්තයේ ස්තර 7ක් ඔස්සේ තමයි තියෙන්නේ ප්‍රාදේශීය පාලක හාමුදුරුවරුත් ඉන්නවා. ඔයාලට ඕනි නම් ඒ සැකැස්ම මම කමෙන්ට් සෙක්ෂන් එකේ ඕනි කෙනෙක් ඉන්නවා නම් දාන්නම්. මේ 7 දෙනා ඔයාලට සමහරට උගන්වලත් ඇති. ක්‍රමවත් සංඝ සංවිධානය පවතින ප්‍රධානියා විසින් රජය විසින් පත් කරන සංඝරාජයන් වහන්සේ මේක යටතේ තව ස්තර 7ක් තියෙනවා. හරිද? ඒ 7 දෙනෙක් ඉන්නවා. නම් ඒ කියන්නේ ග්‍රාමීය වශයෙන් පාලනය කරන හාමුදුරුවෝ එහෙම වගේ ඉන්නවා. එතකොට ඒ 7ක් නම් තියෙනවා පල්ලෙහාට. ඕනනම් මේකත් ඇත්තටම වටිනවා. ඔයාලට ලියන්න පුළුවන් නම්. තායි පිරිමින් ටික කලකට හෝ පැවිදි වී සිටීම චිරාගත සම්ප්‍රදායක් වන අතර පැවිදි වීම හා උපැවිදි වීම උත්සවශ්‍රීයෙන් සිදුවේ. මම දැක්ක මේ සැරේ පළාත් පේපර් එකට තියෙනවා ඉරිගහණයකට මේ පැවිදි වීම හා උපැවිදි වීම උත්සවශ්‍රීයෙන් සිදු කරන රට මොකක්ද කියලා. එම තාවකාලික පැවිද්දේදී හමු වෙන සහතිකය විවාහ වීමේදී හා රැකියා ලැබීමේදී විශේෂ සුදුසුකමක්සේ සලකනවා. මොන මේ රටේ මිනිස්සු ඇත්තටම මේ පැවිද්ද පැවිදි වෙලා කියන්නේ උපැවිදි වීම නිසා ඒ රටේ හරි විනයක් තියෙනවා කියලා මිනිස්සු කියනවා. ඒක ඇත්ත වෙන්න පුළුවන්. එකට හේතුව තමයි ඇත්තටම මේ රටකට ගියාම හෝන් එකක් එහෙම වාහනයක හෝන් එකක් වුණත් ගහනවා අඩුයි. මේ ගොඩාක් ඩ්‍රයිවර්ස්ලා ඔය ඉන්න අය සමහර අය වස්තු මාසෙ පැවිදි වෙලා ඉන්න අය. ඒ වගේ සංස්කෘතියක් තියෙනවා. මෙයාලා හික්මිච්ච අය කියලා පේනවා. හික්මිලා තියෙන්නේ එයාලා කියනවා මේ තාවකාලික පැවිද්ද නිසා කියලා. එතකොට මෙන්න විවාහ වීමට අනිවාර්යයෙන්ම රැකියාව ලබා ගන්න පැවිදි වීම විශේෂ දෙයක් හැටියට සලකනවා. සංස්කෘතිය බුදුදහමත් එක්ක බැඳිලා තියෙන හැටි. එතකොට මනා ගිහි පැවිදි සම්බන්ධතාවක් පවතින අතර ඔන්න ගිහි පැවිදි සම්බන්ධතාවේ පවතින අපි දැකලා තියෙනවා නේද? ෆොටෝස් වලින් පවා දැකලා තියෙනවා. මේ බෞද්ධයෙක් එහෙම ගියාම මේ හාමුදුරු කෙනෙක් එක්කුණ කතා කරනකොට අත් දෙක ගානට ඉඳලා කතා කරන්නේ. පිණ්ඩපාතේ එනකොට හාමුදුරුවරු කොච්චර වැඩට ගියත් මේ දන ගහගෙන හාමුදුරුවරු යනකම් වැඳගෙන ඉන්නවා. ඔයාලා දකින්න පුළුවන් මේ රටේ කොච්චර පරක් වෙලා ගියත් මේ මිනිස්සු හාමුදුරුගෙනෙත් පිණ්ඩපාතේ වඩිනවනම් දන ගහගෙන වැඳගෙන ඉන්නවා හාමුදුරු යනකම්. එතකොට ගිහි පැවිදි මනා සම්බන්ධතාවයක් තියෙනවා. තායි භික්ෂුන් වහන්සේ ශිෂ්‍යයන් තුළ ආධ්‍යාත්මික අවශ්‍යතා සපුරාලීමට කටයුතු කරන අතර ලෞකික ජීවිත ගැටවලට විසඳුම් සැපයීම සිදු කරන ගිහි පැවිදි සම්බන්ධතාවේ කොතරම් කියනවාද? ශිෂ්‍යයන් තුළ ආධ්‍යාත්මික අවශ්‍යතා සපුරාලීමට කටයුතු කරනවා ලෞකික ජීවිතයේ ගැටවලට විසඳුම් සපයනවා. තායි ජනතාව දෛනිකව ආගමික කටයුතු වල නිරත වීමට අවශ්‍ය පූජාසනයක් කාමරයක සකස් කරගෙනම පූජා කටයුතු වල නිරත වෙනවා. එතකොට තායි ජනතාව නිතරම කොහි ගියත් මේ පූජාවන් අනිවාර්යයෙන්ම සිදු කරනවා. කාමරයක මේ ආගමික කටයුතු වල නිරත වීමට අවශ්‍ය පූජාසනයක් කාමරයක සකස් කරගෙන මෙන්න මේකට තිරිගහණයකටත් ඇවිල්ලා තිබුණා. හරිද? තායි රටේ ලොකු කුඩා සෑම අයකුගේම ගෙලෙහි බුද්ධ රූපය මෙන්න මේක තිරිගහණයකට ඇවිල්ලා තිබුණා. ගෙලෙහි බුද්ධ රූපය පැළඳගෙන සිටීම සුලභ දසුනක් වන අතරය සකස් කරනු ලබන්නේ භික්ෂුන් වහන්සේ විසිනි. මේ සංස්කෘතියට ලැබිච්චව නේද? බුදු දහමෙන් මේ මිනිසුන්ට ලැබිච්ච දේවල් සංස්කෘතිකාංග. තායි විහාරස්ථානවල පැවිදි පිරිස් මෙන්ම බහුලව ළමයින්ද වාසය කරයි. පැවිදි පිරිස් වගේම පාසලොත් මේ පන්සලේම තමා අපි දකින්නේ. එතකොට බහුකාර්ය ස්ථානයක් හැටියට තායිලන්තයේ අපිට දකින්න පුළුවන් සංගීත සම්දර්ශන පවා පන්සලේ තමයි සිදු කරන්නේ අපි දැකලා තියෙනවා. එතකොට මෙන්න මේකත් විශේෂිත කරුණක්. වාර්ෂිකව පැවැත්වෙන උත්සව අතර වෙසක් උත්සවය හා කඨින පූජෝත්සවයේ ප්‍රමුඛ තැනක් ගන්නා බවත් කඨින චීවරය ගෙන යන පෙරහැර ජාතික ක්‍රීඩාවලින් සමන්විත වන බවත් තායි රජතුමා කිසියම් විහාරස්ථානයේ කඨින පින්කමට සහභාගි වීම අනිවාර්ය බවත් දැක්වේ. එතකොට මෙන්න මේ උත්සව දෙක වෙසක් උත්සවය කඨින ප්‍රමුඛ තැනක් ගන්නවා කඨින පූජෝත්සවය. කඨින චීවරය ගෙන යන පෙරහැරේ ජාතික ක්‍රීඩාවලින් සමන්විත වෙනවා
තායි රජතුමා කිසියම් විහාරස්ථානයක කටින පින්කමට අනිවාර්යෙන් සහභාගී වෙනවා. සමහරලා ලංකාවෙනුත් හාමුදුරුවෝ යනවා මේ රජ්ජුරෝ කරන කටින පින්කමට සහභාගී වීම සඳහා. ඒක රජ්ජුරෝ අනිවාර්යයෙන්ම කටින පින්කමක් කරනවා. අධ්‍යාපනයේ කලා ශිල්ප හා සාහිත්‍යද බුදුදහමෙන් පෝෂණය වී සංස්කෘතික පෝෂණය කරලීමට දායකත්වය ලබා දී ඇත. එතකොට අධ්‍යාපනය ලැබලා දෙනවා පන්සලෙන් කලා ශිල්ප ගොඩාක් දේවල් මේ සම්මිශ්‍රව පවතිනවා. සාහිත්‍යයට අදාළ බුදුදහමත් එක්ක ජාතක කතා පොතේ බොහෝ තේමාවන් ඒ වගේ මේ සාහිත්‍ය වලින් දියුණු වෙච්ච පොතපත බොහෝ මේ තායිලන්තයේ තුල අපිට දකින්න පුළුවන්කම තියෙනවා. හරි එතකොට මෙන්න මේකෙන් ඔයාලා වැදගත්ම කරුණු ඔස්සේ කරුණු ටිකක් සකස් කරගෙන ඔයාලට මේ ප්‍රශ්නාවලිය ලියා ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. හරිද මම චීනය ඔයාලා හොඳට බලා ගන්න ඉරිගහණේවට ප්‍රශ්න හතරම ගොඩ දා ගන්න පුළුවන් රටවල් හතරම බලාගත්තොත් රටවල් වලින් ප්‍රශ්න හතරක් එයි කියලා මම අනුමාන කරනවා. එතකොට ජපානයේ බුදුදහම හඳුන්වා දීමේ කෙටියෙන් හඳුන්වන්න ඔයාලට එන්න පුළුවන්. ඊට පස්සේ සංස්කෘතිය පෝෂණය වුණේ කොහොමද කියලා අහන්න පුළුවන්. එතකොට ජපානයේ බුදුදහම හඳුන්වා දීම ජපානයේට බුදුදහම ලැබීමට පොරාතුව පැවතියේ ස්වභාව ධර්මයේ කල්පිත දෙවිවරුන් කියනම වාගතු දෙවිවරුන් හා මලවුන් ඇදහිම මුල් කරගත් සින්තෝ දහමයි. එතන මලවුන් අදහනවා මෙයාලා මේ කල්පිත දෙවිවරුනුයි මලවුන් ඇදහිම මුල් කරගත් සින්තෝ ආගමයි. ඒරට දේශීය ආගම වශයෙන් සැලකෙනවා. ඒරට දේශීය ආගම තමයි ඔන්නෝක සින්තෝ. ජපානයේ චීනයේ පැවති කම්පියස් දහමද මෙරට ප්‍රාග් බෞද්ධ ආගමක් ලෙස සැලකී පැවතුණි. එතකොට බුදුදහම යන්න කලින් කම්පියස් දහමක් තිබුණා. චීනේ නම් තාවෝ දහමක් තිබුණා නේද? ඔයාලා අහලා ඇති. තාවෝ කම්පියස් දෙකම තිබුණා. එතකොට කම්පියස් දර්ශනයත් විශිෂ්ට දර්ශනයක්. ඒකත් බුදුදහමෙම කොටසක් හැටියට තමයි සලකන්නේ. එතකොට මේ ප්‍රාග් බෞද්ධ ආගමක් ලෙස කම්පියස් දහමක් තිබිලා තියෙනවා. සින්තෝ කම්පියස් ජපානයේ නිලවස්සෙන් බුදුදහම හඳුන්වා දෙනු ලැබ ඇත්තේ අසල්වැසි කොරියාවේ කුදාරා රාජ්‍යයේ පාලකයා විසිනි. ඔන්න බුදුදහම හඳුන්වලා දීලා තියෙන කවුද? කුදාරා රාජ්‍යයේ පාලකයා විසින් කිසුපූර්ව 552 දී. ඔන්න ඔක වැදගත්ම මාකක්. එවකට ජපානයේ පාලකයා කිමේ යදි රාජ්‍යාවෙත දූත කණ්ඩායමක් මගින් බෞද්ධ පොත්පත් රැසක් ලෝහ බුදු පිළිමයක් හා චුට්ටක් ඉන්න වෙනවා. එතකොට එවකට ජපානයේ පාලකයා කිමේ යදි රාජ්‍යාවත දූත කණ්ඩායමක් මගින් බෞද්ධ පොත්පත් රැසක් ලෝහ බුදු පිළිමයක් හා බුදු දහම පිළිබඳව ප්‍රශංසාත්මක ලිපියක් එවා ඇත. එතකොට ජපානයේ පාලකයා කිමේ යදි රාජ්‍යාවත මෙන්න මේ කුදාර රාජ්‍ය පාලකයා එවලා තියෙනවා. මේ කිමේ අධිරාජ්‍යව දූත කණ්ඩායම මමගින් බෞද්ධ පොත්පත් රැසක් ලෝහ බුදු පිළිමයක් හා බුදු පිළිවන් ප්‍රශංසාත්මක ලියවිල්ල. මේ වකවානුවේ සෝගා මෙන්න මේ රටේ ඉඳලා තියෙන ජපානයේ ගෝත්‍රික කණ්ඩායම් තුනක් සෝගා මොනොනොබේ නකතෝමි වංශවත් ගෝත්‍රික කණ්ඩායම් තුනක් ජපානයේ පාලන කටයුතු වල සම්බන්ධව ක්‍රියා කළ අතර ඔවුන් සියලු දෙනාම සින්තෝවාදීන් විය. එතකොට සින්තෝ දාම තමයි මේ ගෝත්‍රික කණ්ඩායම් තුනම ඇදහැව්වේ. ජපානයේ බුදුදහම ලැබීමෙන් අනතුරුව සෝගාවරුන් බුදුදහම් පිළිගැනීමට යොමු අතර සෙසු ගෝත්‍ර දෙක දැඩි සින්තෝවාදීන් බැවින් අභිනව බුදුදහම් ප්‍රතික්ෂේප කළා. ඔන්න ගෝත්‍රික කණ්ඩායම් තුනේ සෝගාවරුන් බුදුදහමට කැමැත්තක් දැක්වා. අනිත් දෙක දැක්වේ නැහැ. සෝගාවරුන් තමයි බුදුදහමට ගොඩක් කැමැත්ත දක්වලා තියෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න ඕනි. ඊට පස්සේ බුදුදහම් පිළිගත් සෝගාවරුන් ප්‍රතිමා මන්දිරයක් ඉදිකර බෞද්ධ ප්‍රතිමා වන්දනයට යොමුව කටයුතු කරන විට එරට වසංගතයක්
උදා වුණා. සෝගාවර බුදු ප්‍රතිමා මන්දිරයක් දිගලා බුද්ධ වන්දනයට යොමු වුණා. එතකොට වසංගතයක් ආවා. එතර බුදුදහම විරුද්ධ වූ සෙසු ගෝත්‍රික දෙක සින්තෝ දෙවිවරු නුරණවීම වසංගත තත්ත්වය ඇති කළ බව ප්‍රකාශ කරන බුදුමැදුර බිඳ දමා පිළිම වහන්සේ අසල දිය අගලකට විසිකොට ධර්ම ග්‍රන්ථ ගිනිපත් කළා. ඔන්න දෙවිවරුන් උරණ වුණා කියලා තමයි කිව්වේ. පසුව මොනයම් හේතුවක් නිසා වසංගතයේ දුරු වී ආග්මික ගැටුම් निराකරණය විය. වසංගතයේ දුරු වී ටික කලක් ගත වීමෙන් අනතුරු නැවත වතාවක් කොරියාවෙන් භික්ෂු පිරිසක් ගෘහ නිර්මාණ ශිල්පීන් සමග පැමිණීමෙන් පසුව ගෞරවණීය යලුත් බුද්ධහම් පිළිගැනීමට යොමු වුණා. එම අවස්ථාවේදී නැවත වසංගතයක් හටගත් අතර පෙර පරිදින මොන නොබේ හා නකතෝම යන ගෝත්‍රික දෙපිරිස සෝගාවරුන් සමග ගැටුම් ඇති කරගෙන බුදු පිළිම හා පිළිම ගෙවල් කඩා දැමූහ. එවිට වසංගතයේ දුරුවීම වෙනුවට උස්සන්න වීමක් සිදු වූ අතර බුදු දහමට පක්ෂපාතීත්වයේ දරූ සෝගාවරුන් ඒ තම වාසියට හරවාගෙන බුදු දහමට කළ විනාශය නිසා එම තත්ත්වය ඇති වූ බව ප්‍රකාශ කරමින් ජනමතයක් ගොඩනගාගෙන බුදු පිළිම වන්දනයට යොමු වීමත් සමග සසංගතයේ සම්පූර්ණයෙන් දුර්වි සමෘද්ධිමත් කාලයක් උදා වුණා. මොන සෝගාවරුන් තමන්ගේ වාසියට හරවගත්තා හරවගෙන මේ බුදු පිළිම වන්දනයට යොමු වුණා. වසංගතයේ දුර් වෙලා සමෘද්ධිමත් කාලයක් උදා වුණා. කිසු වර්ෂ 585 දී පවන බලයටපත් යෝමේ යදි රාජ්‍යා බෞද්ධයෙකු වීම එරට බුදු සමයේ සංවර්ධනයට බොහෝ සෙයින් හේතු වුණා. මෙයා යෝමේ යදි රාජ්‍යා සංවර්ධනයට හේතු වෙලා තියෙන්නේ අන්න එයා. එතකොට කිසු වර්ෂ 592 දී බලයටපත් සොයිකෝ අධිරාජිනි යුව රජු ලෙස කටයුතු කළ සෝතෝකු තයිසි. සෝතෝකු තයිසි කුමාරයාගේ ශාසන සංවර්ධන ක්‍රියාකාරකම් නිසා එරට බුදු සමයේ ස්වර්ණමය යුගයේ උදා වුණා. මෙන්න මේ සෝතෝකු තයිසි නේද? මෙයාගේ කාලයේ තමයි ස්වර්ණමය යුගය. සොයිකෝ අධිරාජිනේ යුව රජු බලයට පත් වුණේ කිස්තු වර්ෂ 592 දී. එතකොට ජපානයේ රාජාගම් බවට බුදුදහම පත් කර විහාරාරාම ඉදි කරමින් ආගමික ව්‍යාප්තිය සඳහා සුවිශේෂී සේවාවක් රසක් සිදු කළ සෝතෝකු තයිසි හෙවත් උමයාදෝ කුමරු. ඔන්න සෝතෝකු තයිසි හෙවත් උමයාදෝ කුමරු ජපන් අශෝක කියලත් කියනවා. දෙවෙනි අශෝක කියලත් කියනවා විරුදාවලියට ලක්විය. ජපන් බෞද්ධ ඉතිහාසය මූලික වශයෙන් නරා හේයන් කමාකුරා හා මේජි කියලා නූතන මේජි හෙවත් නූතන යුගය වශයෙන් යුග හතරකට බෙදෙනවා. ඒකත් ඔයාලා බලාගෙන යන්න. ඒකත් චුට්ටක් කියමු. කිසු වර්ෂ 710 දී ගොම් මේයෝ අධිරාජිනිය නරා ප්‍රදේශයේ සිය අගනුවර කර ගැනීමෙන් පසු මෙම යුගය ආරම්භය වන මේ අධිරාජ්‍ය නරා අගනුවර කරගත්තා. බුදුදහමේ ශීඝ්‍ර දියුණුවක් මේ යුගයේ ඇති වූ අතර අභිධර්ම කෝෂ සත්‍ය සිද්ධි විනය රිත්සු යෝගාවචාර මාධ්‍යමික ආව තන්සක ආදි වශයෙන් බෞද්ධ සම්ප්‍රදායන් හයක් මේ යුගයේදී බුදුදහමට එකතු වුණා. එතකොට මේ යුග හයක් තියෙනවා. මේවා යෝගාවචර එහෙම කියනවා ප්‍රධානයි, මාධ්‍යමික දර්ශනය මේවා ප්‍රධාන මේ ඉගැන්වීම් සම්ප්‍රදායන් මේවා ලොකු ඉගැන්වීම් තියෙන මේ හයක්. මේක විශේෂයි මේ නරා යුගයේ. මෙකල ගෙයෝ හිනම් උගත් භික්ෂුවකගේ ආගමික සමාජික සේවාවන් ඇගීමට ලක් වී ඇත. ජපානයේ ප්‍රසිද්ධ තෝද්දි ජී විහාරය වෛරෝචන බුද්ධ ප්‍රතිමාව ගොඩ නැගුණේද නරා යුගයේ යන ඉරිගහණයකට අහන්න පුළුවන්. හරිද? එතකොට හේයන් යුගයේ ජපාන ඉතිහාසය දෙවන යුගයේ ආරම්භ වන්නේ කිසු වර්ෂ 8 වන සියවසේ අගභාගයේ අගනුවර නරා ප්‍රදේශයෙන් කියෝතෝ ප්‍රදේශයට රැගෙන යෑමෙන් පසුවයි. සාම අගනුවර යන අදහසින් හේයන් කියෝ නමින් විවහාර විය. මොන සාම අගනුවර කියලා තමයි කියන්නේ. හේයන් කියෝ කොම්මු අධිරාජ්‍යා විසින් දෙවන
ආරම්භ කරන ලද නව අගනුවර වසර 1000කට වැඩි කාලයක් පැවති අතර මුල් සියවස් තුනේදී බුදුදහම ශීඝ්‍ර සංවර්ධනයක් පැවතුණි. එතකොට වසර 1000ක් තිබිලා තියෙනවා. මුල් සියවස් තුන තමයි ශීඝ්‍ර සංවර්ධනයකට මුල් පුරලා තියෙන්නේ ක්වම්මෝ අධිරාජ්‍ය ආරම්භ කරලා තියෙනවා. මෙම අවධියේ ශාසන සංවර්ධනයට දායක භික්ෂුන් වහන්සේලා අතර සයිෂෝ සහ කූකයි මේ නම් තියෙනවා ගොඩාක් දේශයන් දේ දෙන් දෙන්සෝ දයිසි නේද ඒ මේ භික්ෂුන් වහන්සේලා දෙන ප්‍රධානත්වය සැලකෙනවා සයිෂෝ භික්ෂුව ඇති කළ තෙන්දයි නිකායත් කූකයි ආරම්භ කළ සින්ගෝ නිකායත් සමග නරායුගයට වඩා වැඩියෙන් බුදු සමයේ සංවර්ධනයක් ඇති වුණාලු විශේෂයෙන් සින්තෝ දහමත් බුදු දහමත් අතර මිත්‍ර සම්බන්ධතාව ගොඩනගා ගැනීමට මේ නිකායික ක්‍රියාකාරකම් හේතු වුණා. ඒකට ගොඩාක් අය බුදු දහම යන්න පටන් ගත්තේ මේ සින්තෝ දහමයි බුදු දහමයි සමානයි කියලා දක්වන්න ගත්තා. බුදුදහම විදේශයෙන් පැමිණි දහමක් නොව සින්තෝ දහම මෙන්ම ජපානයේ වර්ධනය වූ සදේශීය ආගම බවට පත් වූයේ හෙයන් යුගයේය. නะ විශේෂත්වයක් තියෙනවා. කාමාකුරා යුගයේ කාමාකුරා අගනුවර පදනම් කරගෙන ජපාන් ඉතිහාසයේ තෙවන යුගය ආරම්භ වන අතර මේ වකවානුවේ බෞද්ධ ආගමික නිකායන් ගණනාවක් බිහි වී ඇත. එතකොට අපි දන්නවා ජපානයේ ගත්තාම බෞද්ධ නිකායන් 100කට වැඩි ප්‍රමාණයක් අපිට දකින්න පුළුවන්. ඒ මේ නිකායේ කාමාකුරා යුගයේ ඇතිවෙච්ච මේ බෞද්ධ නිකායන් නිසා දැනුත් වර්තමානයේත් එහෙම තමයි. එතකොට එම නිකායන් අතරින් නෙම්බුත්සු සම්ප්‍රදාය මෙන්න මේක විශේෂයි. නෙම්බුත්සු සම්ප්‍රදාය, නිචිරේන් සම්ප්‍රදාය හා සෙන් බෞද්ධ සම්ප්‍රදාය මෙන්න මේ තුන ජපාන් සංස්කෘතිය පෝෂණය කිරීම සඳහා නවාංග රසක් එකතු කිරීමට දායකත්වයේ සැපවූ අතර මේනු සෙන් බෞද්ධ සම්ප්‍රදාය ප්‍රමුඛ වේ. සෙන් බෞද්ධ කතාව ඔයාලා අහලා ඇති. සෙන් ඇත්තටම විශේෂ වෙනසක් ජපානයේ සිදු කළා සෙන් බුදු දහමත් එක්ක. කමාකුරා යුගයේ අවසාන කාලයේ බුදු සමයේ තරමක් පසුබෑමට ලක්වීම හේතුවෙන් කන්ෆියුසියස් සහ සින්තෝ දහම නැවත ජනප්‍රියත්වයට පත්වීම ගොඩනැගිනි. මේජි යුගයේ වලමු කිසු වර්ෂ 1868 දී මේජි හේවත් නූතන යුගයේ ආරම්භයේ සටහන් වන්නේ බුදු සමයේ පසුබෑමට ලක් වූ අකවානුවක කියන්නේ කිසු වර්ෂ 19 වෙනි සියවස සහ 20 වෙනි සියවස ඇතුණු සමාජ සංස්කෘති විපර්යාසයත් දෙවන ලෝක සංග්‍රාමයත් මේජි යුගයේ මුල් අවස්ථාවේ ශාසන පරිහානියට හේතු වුණා. පසු කාලයේ නව අභියෝගයන්ට හා කාලයට ගැලපෙන ලෙස බෞද්ධ ඉගැන්වීම් නවීන දෘෂ්ටි කෝණ විග්‍රහ කිරීමට බෞද්ධ උගතුන් පෙළඹුණා. කිසු වර්ෂ 1952 ලෝක බෞද්ධ සම්මේලන සභාව ජපානයේ පැවැත්වීම සමග නැවත වතාවක් ජපානයේ බුදු දහමේ නව පිවිදීමක් ඇති වුණා. මෙන්න මේකත් විශේෂයි. අනුව ටික බලාගන්න යුග හතර ජපාන් සංස්කෘතිය බුදු දහමෙන් පෝෂණය වීම. එතකොට බුදුදහම් පැමිණීමට පෙර ජපානයේ දියුණු සංස්කෘතිය පැවතුණු බවට සාක්ෂි හමු නොවේ. එතකොට ජපානයේ බුදුදහම වඩ පස්සේ තමයි දියුණු සංස්කෘතිය බවට පත් වෙලා තියෙන්නේ. ඊට කලින් හමු වෙලා නැහැ. ජපානය තුළ විවිධ ශාස්ත්‍රයන් සංවර්ධනය කරී බුදුදහම් බෙහෙවින්ම බලපා ඇති නිසා බුදුදහමින් තොර ජපාන් සංස්කෘතියක් ගැන කතා කළ නොහැක. එතකොට ජපානයේ විවිධ ශාස්ත්‍ර සංවර්ධනය වෙලා තියෙන බුදුදහම බලපාපු නිසා එතකොට ජපාන් සංස්කෘතිය බුදුදහමින් තොරව කතා කරන්න බෑ කියලා කියනවා. එයාලා දන්නවා 5S සංකල්පය නේද? එතකොට මේවා ඔක්කොම බුදුදහමේ ඉගැන්වීම්. මහායාන බුදු සමය ඇසුරෙන් සමාජගත කරන බෝසත්ත්ව සංකල්ප මගින් නිරට ජනතාව අතර ආචාරශීලී බව, අනිතිමානිත්වය හා ධෛර්ය සම්පන්න බව ආදී බෝසත්ත්ව සාර ධර්ම ගොඩනැගෙන. එතකොට මේ ජපානයේ ගොඩාක් අය මේ බෝසත්ත්ව සංකල්පය තමයි අදහස් කරන්නේ. සියලු දෙනා බෝසත්වරු කියලා තමයි යාලා හිතන්නේ. එතකොට බෝසත්වරු ගොඩා සංකල්ප බෝසත්වරු ගොඩාක් ඉන්නවා. මංජුශ්‍රී, අවලෝකිතේශ්වර ඔය වගේ මේ බෝසත්වරුන්ගේ මේ අදහන ප්‍රමාණය කියන්නේ වන්දනාමාන කරන ප්‍රමාණය වැඩි. ඒ නිසා මේ ජපානයේ ඉන්න බෞද්ධ අයත් බෝසත්වරු කියලා තමයි ගොඩක් කාලවලට යාලා හිතන්නේ. එතකොට ගිහි පැවිදි දෙපිරිස අතර විශාල වෙනසක් දක්නට නොලැබීම. එතකොට මෙයාලගේ හාමුදුරුවරුයි
පැවිදි අතර ලොකු වෙනසක් දකින්න පුළුවන් කමක් නැහැ. ජපන් කාන්තාව පිරිමින්ට හා සමාන අයිතිවාසිකම් භුක්ති විඳින දිසක් බවට පත් වන බුදුදහම ගියාට පස්සේ කාන්තාවට පිරිමින්ට හා සමාන අයිතිවාසිකම් ලැබිලා තියෙනවා. මෘත ශරීර බ්‍රහ්මදාන කිරීමේ සාම්ප්‍රදායික ක්‍රමයෙන් බැහැරව ආදාහන චාරිත්‍රයක මුතු වෙලා තියෙනවා. එතකොට සාම්ප්‍රදායික ක්‍රමයක් තිබිලා තියෙන බුමදානය කිරීම නමුත් බුදුදහම ගියාට පස්සේ ඒක පුච්චලා ආදාහනය කරන්න පෙළඹිලා තියෙනවා. එතකොට මලවුන් අදහපු නිසා තමයි බුමදානය කරලා තියෙන්නේ. බුදුදහමට පස්සේ ආදාහන චාරිත්‍රය මොහොම වෙලා තියෙනවා. ජපාන් බෞද්ධ ආරාම සංඝාරාම වශයෙන් අධ්‍යාපන මධ්‍යස්ථාන වශයෙන්ද සෞඛ්‍ය මධ්‍යස්ථාන වශයෙන්ද වැඩිහිටි නිවාස වශයෙන් ජනතාවගේ බහුවිධ අවශ්‍යතාවන් ඉටු කිරීමට යොමු වූ ස්ථානයක් බවට පත් වී ඇත. බුදුදහම ගියාට පස්සේ සංස්කෘතිය සහ බුදුදහම අතර තියෙන බැඳීම කොච්චරද කියනවා නම් අධ්‍යාපන මධ්‍යස්ථානයත් සෞඛ්‍ය මධ්‍යස්ථානයත් වැඩිහිටි නිවාසයත් ඊට පස්සේ මේ ජනතාවගේ සියලු අවශ්‍යතාවන් ඉටු කරන මේ බහුකාර්ය ස්ථානයක් බවට පත් වෙලා තියෙනවා. ඒක ඇත්තටම බුදුදහමේ සංස්කෘතික බලපෑම සංස්කෘතියෙන් ලැබිච්ච පෝෂණය. ජපාන් ජනතාව කෘතගෙන සැලකීමේ පුරුද්ද ඔයාලා දන්නවා. ජපාන් අය ගොඩාක් කලකට ඔළුව නමලා ආචාරශීලීව කතා කරන්නේ බුදුදහම ලැබෙච්ච නිසා. වැඩිහිටියන්ට සැලකීමේ පුරුද්ද පුද්ගල සංයමය හා සදාචාර සංවර්ධනය කිරීමට උසව අවස්ථා යොදාගෙන තියෙනවා. තව මෙන්න මේ ටික ඉරි ගහන්න අනිවාර්යෙන්ම වෙනවා දුවේ පුතේ. ඔයාලා මේ ටික අනිවාර්යෙන්ම පාඩම් කරගෙන යන්න ඉරි ගහන්න අනිවාර්යෙන්. මේ ටිකට හන්මත්සූරි නම් වූ බුදුරදුන්ගේ උපන්දින උත්සවය ඔයාලගෙන් අහනවා. හන්මත්සූරි කියන්නේ මොකද්ද, මොන උත්සවේද කියලා. හන්මත්සූරි හන්ව හන්මත්සූරි මලවුන් පිදීමට බෞද්ධ අර්ථකථන සපයමින් ඇති වූ බොන් උත්සවය. මලවුන් පිදීමට බෞද්ධ අර්ථකථන සපයමින් ඇති වෙලා තියෙන බොන් උත්සවය. බුද්ධත්වයට පත් වූ දිනේ සැමරීම ජෝදෝත්සවය. පරිනිර්වාණය සිහි ගන්නවෙන නේහට උත්සවය. තේපාන උත්සවය. ජපන් කලාශිල්ප බුදු සමය නිසා නව මුහුණුවරක් ගත්තා. එමගින් ඔවුන්ගේ චිත්ත සමාධිය ප්‍රගුණ කෙරිණි. ශිල්ප කලා ගණනාවක් සෙන් බුදු දහම ආභාෂයෙන් ගොඩනැගුණාන්න ශිල්ප කලා බලමු. එකේ බානා මල් සැකසුම් කලාව, සුමියේ චිත්‍ර කලාව, ජිගතුනම් සංගීතය. එතකොට චිත්‍ර කලාව තමයි සුමියේ, එක බානා මල් සැකසුම් කලාව, ජිගතුනම් සංගීතය. නෝ කබුකි ඕකුම් නාට්‍ය කලාව, ඕකුම් හයිකු නම් වූ කාව්‍ය කලාව, කඩු ශිල්ප. බුන්රකු නම් වූ රූකඩ කලා, බුන්රකු. උද්‍යාන සැකසුම් කලා, සමුරායි සටන් කලාව. මේ බුදු දහමෙන් ලැබිච්චේවා, සංස්කෘතියට ලැබිච්චේවා. ජපානයේ ගෘහ නිර්මාණ ශිල්පයේ කිසියම් වෙනසක් ඇති කිරීමට බුදු දහම් බලපා ඇත. එතකොට ජපානයේ ගෘහ නිර්මාණ ශිල්පයේ වෙනස්කම් දැකලා තියෙනවා. සින්තෝ දේවස්ථාන මගින් ඉපැරණි ගෘහ නිර්මාණ ශිල්පයේ පිළිබඳව අවබෝධයක් ලබා ගත හැකි අතර ඒට වඩා දියුණු බෞද්ධ පන්සල් චීන හා ඉන්දියානු ගෘහ නිර්මාණ කලාවන්ව ගොඩනැගිනි. නරානුවර අභියස ඇති හොරියුජු විහාරයට කදිම සාක්ෂයක් වෙන අතර මේ ලෝකයේ ඇති පැරණිම දැවමුවා ගොඩනැගිල්ල සැලකේ. මීට අමතරව හෝකෝජී විහාරය, යකු ශ්‍රීජී විහාරය, තෝදීජි විහාරයේද උසස් ගෘහ නිර්මාණ ශිල්පය අනුව නිර්මාණය වී ඇත. මේ ගෘහ නිර්මාණ ශිල්ප ගත්තාම ජපන් මූර්ති ශිල්පයේද බුද්ධාමත් සමග සංවර්ධනය විය. මූර්තිත් තියෙනවා, ගෘහ නිර්මාණ කලාවක් තියෙනවා. කොරියාවෙන් ජපානයේ බුදුහමලේ බුදුදහම ලැබෙන බුරුම ප්‍රතිමාවක්ද සහිතව බැවින් බෞද්ධ මූර්ති ශිල්පයේ ආරම්භය මෙසේ සටහන් වන අතර පසු කාලයේ සංවර්ධනය සඳහා චීන මූර්ති ශිල්පයේ ආභාෂයද නොමදව ලැබී ඇත. එතකොට මූර්ති කලාව හොරියුජු විහාරයේ ඇති බේසජ්ජ ගුරු බුද්ධ ප්‍රතිමාව, තෝදේජි විහාරයේ ඇති රෝෂණ පිළිමය, වෛරෝචන බුදුරදුන්ගේ පිළිමය. මෑතක් වනතුරු ලෝකයේ විශාලතම ලෝකඩ බුදු පිළිමය ලෙස ගැනුණු ඉන්බුසු ප්‍රතිමාව. මේ ආකාරයට ජපන් සංස්කෘතියේ සෑමාංශයන් විශාල වෙනසක් ඇති කිරීමට බුදුදහම් බලපා තියෙනවා. මෙන්න මේ ටික දුවේ පුතේ ඔයාලා හොඳට බලා ගන්න. මේකෙන් කරුණු 6ක්
හිතර අනිවාර්ය අත්‍යවශ්‍යම කරුණු හොඳයි කියලා හිතනේවා ඔයාලට ලියන්න පුළුවන් මෙන්න මේවා හැම ඇත්තටම විශේෂිත කරුණු මෙන්න මේවානේ ජපන් සංස්කෘතිය ලැබිච්චේවා එතකොට මෙන්න මේවා ඇත්තටම ඔයාලා කරුණු පහක් හයක්වත් ලියාගෙන ගිහිල්ලා ලියාගෙන පාඩම් කරගෙන ගිහිල්ලා ජපානයේ බුදුදහම කෙටියෙන් පැමිණීම හඳුන්වලා ලැබිච්ච සංස්කෘතික පෝෂණයට ලැබිච්ච කරුණු ලියන්න උත්සාහ කරන්න. තායිලන්තයේත් එහෙමයි. ඔයාලා බුරුමේ එක පසුගිය අවුරුද්දේ 2019 ආපු පේපරේට අනුව ඔයාලා එක ලියන්න. මේකටත් ප්‍රශ්න ඔයාලම ලියන්න. ජපානයේ බුදුදහම පැමිණීම කෙටියෙන් හඳුන්වන එරට සංස්කෘතිය පෝෂණය වුණේ කොහොමද කියලා ලියන්න ඕනි. යුග හතරත් පොඩ්ඩක් බලාගෙන යන්න. එතකොට ඔයාලට මේ රටවල් ටික ඔයාලා ලියන්න පුළුවන් වෙයි කියලා ලොකු විශ්වාසයක් තියෙනවා. චීනයත් බලාගෙන යන්න MCQ ආවොත් ඒකටත් හොඳට ලියන්න ඔයාලා ළඟ නෝට් ඇති කියලා විශ්වාස කරනවා. එනිසා අපේ චැනලෙන් ඔයාලට යම් කිසි දෙයක් ලැබුණා නම් චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඔයාලට අපස උසස් පෙළ විභාගයේ ලිවීමේදී සැලකිලිමත් විය යුතු කරුණු කියලා වීඩියෝ එකක් මම ළඟදීම සිදු කරනවා. විභාගයට යන්න කලින් ඒකත් බලාගෙන යන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙයි. එනිසා ඔබ සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.